එල්ලෝ ස්පේස්වෑම් සුබාලුත් අවුරුද්දක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. රතිඥා හඬ මධ්‍යේ තමයි අද අපි රොකට් ලොන්ච් එක බලන්න යන්නේ. පොඩ්ඩකට මම මේ ඔඩියෝ ඔෆ් කරනවා. ඉතින් කස්ටිය මොකද වෙන්නේ අද නැකතර වැඩාල්ලන්න යන්නේ ගණන් ගන්න එපා. ඉතින් අද එහා පැත්තේ ගෙදර කට්ටිය සින්දු දාලා තියෙන ඉතින් අද පොඩ්ඩක් දන්න දවස් වින්ද. ඉතින් අද තියෙන ඇත්තරම විශේෂ රොකට් ලොන්ච් එකක් හැමදාම බලන වගේ මේ සැටලයිට් ලොන්ච් කරනවා. ඒ වගේ ගන්න මේ අද ඇත්තරම සයන්ස් එක්ස්ප්ලොරේෂන් සම්බන්ධයෙන් සිද්ධ කරන ස්පේස් ක්‍රාෆ්ට් එකක රොකට් ලොන්ච් එකක් තමයි අද අපි බලන්නේ. ඇත්තරම මේ අද ටිකක් කලින් මේ කලින් නෙමෙයි අද පොඩ්ඩක් පරක්කුයි. විනාඩි 7යි තියෙන හැබැයි අපිට මේ රොකට් ලොන්ච් එක ගැන පොඩ්ඩක් කතා කරන්න ඕනේ. අප්කමින් ලොන්චර්ස් කියා ජූස් මිෂන් එක ඉතින් අද තියෙන්නේ Ariane 5 රොකට් ලොන්ච් එක. අපි මිෂන් එක ගැන කතා කරොත් එහෙම මේක ඊයේ තමයි සිද්ධ කරන්න හිටියේ. ඊයේ රොකට් ලොන්ච් එක බර්ට් වුණා. ඒ වෙලාවටම අද දැන් රොකට් ලොන්ච් එක ලොන්ච් කරන්න යන්නේ. මිෂන් එකේ නම තමයි ජුපිටර් icy moon explorer. මේකට ජුපිටර් icy moon explorer කියලා නම දාලා තියන්නේ කියලා අපි දැන් කතා කරමු තව ටිකකින්. ඒ වගේම මේ ලොන්ච් එකේ ප්‍රොවයිඩර් තමයි Arianespace සමාගම. Arianespace සමාගම කියන්නේ Aerospace industry එකේ ගොඩක් අත්දැකීම් තියෙන සමාගම. ඒ වගේම මේ රොකට් ලොන්ච් එක මිලදී ගත්තේ. කියන්නේ මේ රොකට් ලොන්ච් එකට කස්ටමර් තමයි ESA European Space Agency. ඒ වගේම මේකට භාවිතා කරන්න රොකට් එක තමයි Ariane 5 ECA Plus කියන රොකට් ලොන්ච් එක. ලොන්ච් එක සිද්ධ කරන්නේ Guiana Space Center ෆ්‍රෙන්ච් ගුයානා වල. මේකෙන් ගෙනියන බර කිලෝග්‍රෑම් 5300ක්. මේක අපි හැමදාම මේක සැටලයිට් එක නම් ස්පේස් ක්‍රාෆ්ට් එක නම් කොහෙද යන්නේ කියලා කතා කරාම හැමදාම අපි කියනවා පෘථිවිය ලෝවත් ඒකට ගෙනියනවා, සන් සින්ක්‍රෝනස් ඕබිට් එකකට ගෙනියනවා. යාළුවනේ මොකද්ද මේ දැන් තියෙන නැකත මම දන්නෙත් නෑ. මේ ඉතින් අපි හැමදාම මොකක් හරි සැටලයිට් එකක් හරි ස්පේස් ක්‍රාෆ්ට් එකක් හරි යනවා නම් අපි කතා කරන්නේ මේක පෘථිවිය ලෝවත් ඕබිට් එකකට ගෙනියනවා නැත්නම් සන් සින්ක්‍රෝනස් ඕබිට් එකකට ගෙනියනවා. ඒ වගේ පෘථිවිය වටේ තියෙන. හැබැයි මේ ස්පේස් ක්‍රාෆ්ට් එක යන්නේ කෙලින්ම බ්‍රහස්පතිගේ කක්ෂයකට ජුපිටර් සිස්ටම් කියලා අපි ඒකට කියනවා. ඒ කියන්නේ ජුපිටර්ගේ පද්ධතියට තමයි අපි මේක යවන්නේ. ෆස්ට් ස්ටේජ් එක රිකවර් කරගන්න බෑ. කියන්නේ අපිට ෆස්ට් ස්ටේජ් එක ෆැල්කන් 9 රොකට් එකක වගේ ඇවිල්ලා ලෑන්ඩ් කරන්න බෑ. මේක ඇට්ලාන්ටික් සාගරයට කඩාගෙන වැටෙනවා. ඒ වගේ මේක Arianespace සමාගමේ 295 වෙනි මිෂන් එක. එතකොට ඔයගොල්ලන්ට තේරෙන්න ඇති මේ සමාගම විසින් කොච්චර රොකට් ලොන්චර් සිද්ධ කරලා තියෙනවද කියලා. ඒ වගේම 2023 අවුරුද්දේ Arianespace සමාගම විසින් කරන පළවෙනි රොකට් ලොන්ච් එක. ඒ වගේම Ariane 5 රොකට් එකෙන් සිද්ධ කරන 116 වෙනි රොකට් ලොන්ච් එක. 2023 අවුරුද්දේ ඕවර්ऑල් ඒ කියන්නේ ඔක්කොම රොකට් ලොන්චර්ස් ගත්තොත් මේක 53 වෙනි රොකට් ලොන්ච් එක. ඉතින් Arianespace අපි කතා කරමු මේ රොකට් ලොන්ච් එක මොකක්ද කියලා.
Arianespace සමාගම විසින් ESA European Space Agency කියන දැන් අපි කියනවා NASA කියලා. NASA කියන්නේ ඇමරිකාවේ. මේක තමයි යුරෝපයේ තියෙන ස්පේස් ඒජන්සි එක. මේ ජූස් මිෂන් එක සිද්ධ කරන්නේ ජුපිටර් අද ෆ්‍රේම් ඩ්‍රොප් වෙනවද? ෆ්‍රේම් ඩ්‍රොප් වෙන හොඳටම අවුලන්නේ. අද අවුරුද්දට රටින් යදාන හින්දා මේ සිග්නල් වල පොඩි අපි මේ කතා කරොත් බලමු මේ රොකට් ලොන්ච් එකට තව විනාඩි 3ක් තියෙනවා. හරි. මේ රොකට් ලොන්ච් එක ගැන අපි රොකට් ලොන්ච් එකෙන් පස්සේ හරි කතා කරමු. අපි ඉඳ පිළිවෙලට හිමීට කතා කරගෙන යන්. රොකට් ලොන්ච් එක සිද්ධ වෙද්දී අපි කතා කරන්නේ පොඩ්ඩක් නවත්තලා ඒක බලමු. ඊට පස්සේ අපි ආයෙ කතා කරමු. ජුපිටර් ජූස් කියන්නේ ඉන්ටර්ප්ලැනටරි ස්පේස් ක්‍රාෆ්ට් එකක්. මේ ජුපිටර් මේ ජූස් කියන මිෂන් එක සිද්ධ කරන්නේ බ්‍රහස්පතිගේ චන්ද්‍රයන් නිරීක්ෂණය කරන්න. චන්ද්‍රයන් 3 දෙනෙක් නිරීක්ෂණය කරන්න. ඕගොල්ලෝ දන්නවා ඇති ඔගොල්ලෝ දන්නවා ඇති ජුපිටර්ගේ මේ වෙනකොට චන්ද්‍රයන් 85 90ක් අතර අගයක් හොයාගෙන තියෙනවා. චන්ද්‍රයන් 85 90ක් අතර ප්‍රමාණයක්. ඉතින් අපි මේ මිෂන් එක සිද්ධ කරන්නේ මේ ජුපිටර්ගේ icy moons. ඒ කියන්නේ ඔගොල්ලෝ දන්නවා ඇති සාගර තියෙන චන්ද්‍රයන් තියෙනවා. සාගර ඒ කියන්නේ මේ මුහුද තියෙන චන්ද්‍රයන් ඉන්නවා ජුපිටර්ගේ. ඒ වගේ ජුපිටර්ගේ බ්‍රහස්පතිගේ චන්ද්‍රයන් 3 දෙනෙක් නිරීක්ෂණය කරන්න තමයි අපි මේ රොකට් ලොන්ච් එක සිද්ධ කරන්නේ ජූස් මිෂන් එක. ඒ වගේම බ්‍රහස්පතිගේ ඊටම සංකීර්ණ වූ වටපිටාව කාලගුණය අධ්‍යයනය කරන්නත් මේ ජූස් මිෂන් එක පාවිච්චි කරනවා. තව විනාඩියක් තියෙනවා. ඒ වගේම මේ ස්පේස් ක්‍රාෆ්ට් එකේ විද්‍යාගාර උපකරණ 10ක් තියෙනවා. විද්‍යාගාර නෙමේ විද්‍යාත්මක උපකරණ 10ක් තියෙනවා. ඒ උපකරණ වලින් තමයි මේ චන්ද්‍රයන්ගේ සහ බ්‍රහස්පතිගේ චුම්බක ක්ෂේත්‍ර කාලගුණය සහ මේ සාගරවල තියෙන දේවල් අපි නිරීක්ෂණය කරන්න සහ ඒ වගේ දත්ත ලබා ගන්න දත්ත සම්ප්‍රේෂණය කරන්නේ. මේ ජූස් මිෂන් එක සිද්ධ කරන්නේ යුරෝපියන් ස්පේස් ඒජන්සි එකෙන්. හැබැයි මේකේ කොලැබොරේටර්ස්ලා ඉන්නවා. ඒ කියන්නේ මේකට දායකුණ අය NASA ආයතනය මේ මම කිව්ව විද්‍යාත්මක උපකරණ 10ක් තියෙනවා කියලා. ඒ උපකරණ 10න් එකක් හදලා තියෙන්නේ NASA ආයතනය විසින්. ඒ වගේම ISA සහ JAXA කියන ආයතනත් මේකට සම්බන්ධ වෙලා තියෙනවා. මේ මිෂන් එක ගැන කතා කළොත් මේ මිෂන් එක ලෝක වාර්තා කිහිපයක් අලුත් කරනවා. මේක තමයි ෆස්ට් ස්පේස් ක්‍රාෆ්ට් එක වෙන්නේ. අපේ පෘථිවියේ තියෙන චන්ද්‍රයකින් එහා තියෙන ග්‍රහ ලෝකයක් වටා කක්ෂගත වෙන්න යන පළවෙනි මේ ස්පේස් ක්‍රාෆ්ට් එක ඉන්නේ මේක. තව තප්පර 3ක් අපි බලමු. ලයිව් ස්ට්‍රීම් මේ පටන් ගන්නවා. Directly from here. The Jupiter Control Center. From here, ESA's mission control at the European Space Operations Center in Germany. So this is where we're getting the first signals from the spacecraft after launch and confirmation that the solar panels have deployed. We'll be discussing exactly what makes this spacecraft so special. I'm Matt Russell. I'm Bruno Souza. I'm Raphael Chevrier. And I'm Lisa Peterson.
and welcome to flight VA260 on the first leg of JUICE's journey into space. Following yesterday's postponement due to bad weather, Ariane 5 is now ready for launch here at Europe's Spaceport in French Guiana. With her single passenger, the Jupiter Icy Moons Explorer, JUICE, safe and sound under the fairing. Liftoff is scheduled in just under half an hour. I'm right here in the aptly named Jupiter Mission Control Room. This is the nerve center of today's mission, and you can see here on the other side of this protective glass, which we call the fishbowl here in Kourou, you can see the teams working hard on the last preparations towards today's mission. Opposite me here, we have the partners, VIPs, and guests all comfortably seated and waiting for liftoff. And with me right here for an update, we have Stéphane Israël, CEO of Arianespace. Welcome, Stéphane. Good morning, please. Thank you very much. So we're back here together. So can you first of all maybe tell me, 24-hour delay, what was the reason for this delay yesterday? So very simple. The launcher was ready, JUICE was ready, the launch was ready, but the weather was not with us. You know, we have to monitor two risks. High altitude winds, and it was okay. ඊයේ රොකට් ලොන්ච් එක මේ සිද්ධ කළේ නැත්තේ කියලා අහන්නේ පැය 24කට කල් දැම්මේ කියලා තමයි අහන්නේ. එයා කියනවා ජූස් කියන ස්පේස් ක්‍රාෆ්ට් එකත් හොඳට තිබ්බා, රොකට් එකත් හොඳට තිබ්බා. හැබැයි කාලගුණය හොඳට තිබ්බේ නැහැ කියලා ඊයේ. මොකද මේකට ඩොලර් බිලියන ගණනක් මේ ප්‍රොජෙක්ට් එකට වියදම් කරලා තියෙනවා. ඉතින් ඒ වගේ ලොකු මුදලක් අවදානකට ලක් කරන්න බෑනේ මේ කාලගුණය නිසා. ඒ හින්දා තමයි කල් දාලා තියෙන්නේ. We will monitor the weather now in the final minutes. The teams have worked all night. All is red up to now, so we are now... All is green up to now. Sorry. All is green today. It's a part of emotion for such an important mission. It's going to bring us very good luck. Yes, absolutely. All is green. And so at 9:14 we will lift off. At 9:14 we'll lift off. Thank you so much, Stéphane, and fingers crossed, good luck for today. And we'll see you later. Thank you so much, Stéphane. And Stéphane is getting a round of applause in here in Jupiter. එයා තමයි මිෂන් කන්ට්‍රෝල් මැනේජර්. Of course, මෙයා an නෙමෙයි emotion which කලින් is කතා easy කරගෙන to පිටු understand, obviously considering the conditions of yesterday's delay. But everything is fine, safe and sound under the fairing, as we said. So, as the teams working here in Jupiter Control, more than 7,000 kilometers away over the Atlantic at ESA's mission control center in Darmstadt, අද Germany. කියන්න දෙයක් තියෙනවා මේ රොකට් ලොන්ච් එක සිද්ධ කරලා විනාඩි 17ක් හෝ 18කින් මේක ලංකාවට පේනවා. ඔයගොල්ලන්ට අහස හොඳට පැහැදිලි මුහුදක් හෝ හොඳට ඉඩ තියෙන තැනකට ගියොත් දැන් මේ ගෙවල් වල නම් සමහර විට වහලේ උඩට නැග්ගොත් නම් බලන්න පුළුවන් වෙයි. ඒක කොහොමද කියලා මම හරියටම දන්නේ නැහැ. කොහොම හරි මේක ලංකාවට පේනවා. රොකට් ලොන්ච් එක සිද්ධ කරලා විනාඩි 10කින් 15කින් විනාඩි 17ක් 18ක් අතර කාලයකින්. In the heart of mission control I am. My name is Matt Russell and I will be your host for the second half of this JUICE broadcast. And behind we have Bruno Souza in the actual control room itself. So hello Bruno, try and give us an update of what's happening in there at the moment. Hi Matt. We're still getting goosebumps all day, although to this time a bit more cautious goosebumps. But we are ready to go, and in fact just a few minutes ago the flight director Andrea Komatsu just did the roll call and got to go from everybody here in the room. We have some footage of that and we're going to replay it for you. To all stations, this is OD on the briefing loop for the roll call. Please reply on my call with your call sign and your status go no go. කට්ටියෙන් අහන. OM go. Some go. Data handling. And data handling go. AOCS go. Platform go. Flight dynamics go. Project rep go. Project support go. Softcode go. Software support go. S-track go. Scheduling go. Thanks. This completes the roll call for the JUICE mission. We are go for launch. So as you just saw, we are fully ready to go. We're just waiting for that rocket to get off the launch pad. Thanks so much, Bruno. Well, we're running out of time here, so we're back over to you, Lisa, in Kourou, and massive good luck to you.
Thank you from the teams in Darmstadt. And hey, the pressure's on. They said all we're waiting for is that rocket to take off. Well, they've told us they're ready. The rocket is ready, but we want to know about JUICE. And we have Mihaela Barbu from ESA who's here to tell us all about it. Mihaela, how ready is JUICE? Good morning. JUICE is actually ready and excited to start this journey. As we speak, my colleagues are closely monitoring the satellite. So yesterday, after the launch postponement, the satellite was switched off. And slowly in the day, around 7:14 p.m., it has been turned on to start the countdown procedure. They are very close to us, a few kilometers away in LBC control room, and everyone is hoping for good weather specs. Fantastic. So we have a bit of time to chat about this. So your job is schedule controller. Does that mean that you're in charge of making sure all goes to plan? It's part of my responsibility, but you know, when it comes to scheduling, it's never one single person's job. It's actually a team exercise because planning means working coherently as a team. And us, the JUICE project team, we are quite schedule-oriented. We have a strong planning mindset. And even if you have the most perfect plan, you always have risk, you have uncertainty. And we saw that yesterday. So imagine if you take a step back, us in JUICE, we had to run our AIT campaign through a pandemic. And if you think of the industrial consortium, more than 2,000 people worked on this program, 23 countries, 18 institutions, 83 companies, then you understand the complexity of project management that my colleagues and I have been performed on this mission. And done a fantastic job so far. So this is a personal journey for you. It's 8 years, your entire professional life, because you're just a baby. So tell us how you're feeling today. I'm very excited, and yes, JUICE is my entire career in ESA. And yesterday, as the project team, we received so much positive energy from home, from our science project. Thank you so much for your wishes. Everyone in ESTEC, we saw you how many were there. Thank you for your support. ESOC, ESAC, the people on the Spaceport, we managed to see our extended JUICE family, our instrument colleagues, and we spoke with them. So they gave us all the energy to go through the night and to keep JUICE ready for the launch today. Thank you so much. Have you got a last word before we leave it here? I wish everyone to enjoy the launch from all the teams who have worked on this amazing journey. As European, I'm exceptionally proud to be part of it. තව විනාඩි 20ක් තියෙනවා රොකට් ලොන්ච් එකට. අපි පොඩ්ඩක් කතා කරමු මේ රොකට් ලොන්ච් එක ගැන. ඉතින් ඔයගොල්ලෝ දැක්ක ඇති රොකට් ලොන්ච් එක සිද්ධ ගන්න විනාඩි 20කට වගේ ආසන්න කාලයකින් කන්ට්‍රෝල් රූම් එකේ ඉන්න ඩිරෙක්ටර් දැන් ඔයගොල්ලෝ දන්නවා රොකට් එකක් ගත්තාම මේකේ ගොඩාක් සෙක්ෂන්ස් තියෙනවා. එවියොනික්ස් තියෙනවා, රොකට් ප්‍රොපල්ෂන් තියෙනවා, රොකට් එක ස්ටෑන්ඩ් වෙලා තියෙන ප්ලැට්ෆෝම් එක තියෙනවා. එතකොට ගත්තාම එන්ජින්ස් තමයි ප්‍රොපල්ෂන් කියන්නේ. ඒ වගේම ස්ට්‍රක්චරල් එක සෙක්ෂන් එක තියෙනවා. ඊට පස්සේ තියෙනවා ප්‍රොපලන්ට් ලෝඩින්, ඒවා ලික්විඩ් ඔක්සිජන් සහ ෆියුල් වල කොහොමද තත්ත්වය කියලා අපි බලන්න ඕනේ. ඉතින් ඒ වගේ ඒ සෙක්ෂන් වලට බාරව ඒ කන්ට්‍රෝල් රූම් එකේ ඉන්නවනේ කට්ටිය. ඒගොල්ලෝ එතකොට ඒකට බාර වෙන්න එක්කෙනා අපි හිතමුකෝ එවියොනික්ස් බාර වෙන්න එක්කෙනාගෙන් ඩිරෙක්ට් අහනවා එවියොනික්ස් ගෝ නෝ ගෝ කියලා. එතකොට එවියොනික්ස් එක්කෙනා ඒ ඩේටා ටික හරියට තියෙනවා නම් රොකට් එක ලොන්ච් කරන්න එවියොනික්ස් වලින් කිසිම බලපෑමක් නැත්තම් එයා ගෝ කියනවා. ඊට පස්සේ රොකට් ප්‍රොපල්ෂන් සෙක්ෂන් එකකින් අහනවා. එතකොට එයත් ඔක්කොම රොකට් ප්‍රොපල්ෂන් එන්ජින්ස් ඔක්කොම හරියට වැඩ කරනවාද, ස්පින්ස් වැඩ කරනවාද, ටර්බෝ වැඩ කරනවාද, ගෑස් ජෙනරේටර් නම් ගෑස් ජෙනරේටර් සයිකල්ස් වැඩ කරනවාද, ඒව ඔක්කොම අහනවා. ඒ ඔක්කොම බලලා එයා ඊට පස්සේ ඩිරෙක්ටර් කියනවා රොකට් එක ලොන්ච් කරන්න රොකට් ප්‍රොපල්ෂන් පැත්තෙන් කිසිම බලපෑමක් නැද්ද කියලා. එතකොට එයත් ගෝ කියලා. එතකොට හැමෝම ගෝ කියලා දුන්නොත් ඒ කියන්නේ මේක නිකන් අර අපි කියනවා මොනවද ලොජික් ගේට්ස් කියන්නේ IT වල. ඒ ගේට්ස් වල වගේ ඔක්කොම එක එහෙම නැත්නම් ඔක්කොම ගෝ වුණොත් තමයි රොකට් එක ලොන්ච් කරන්න පුළුවන්. කිසිම 0.0.0 ගානකවත් රිස්ක් එකක් තියෙනවා නම් ඒගොල්ලෝ රොකට් එක ලොන්ච් කරන්නේ නැහැ. එහෙම රොකට් එක ලොන්ච් කරොත් බොහෝ දුරට ඒක විනාශ වෙන්න පුළුවන්. හරි. අපි කතා කරමු අද මිෂන් එක ගැන. ඉතින් මම කතා කර කර හිටියේ මෙතනට එනකම්.
එතකොට අද මේ ජුපිටර් කියන මේ ජුපිටර්ගේ චන්ද්‍රයන් 3 දෙනාගෙන් බ්‍රහස්පතිගේ චන්ද්‍රයන් 3 දෙනෙක් තමයි මං කිව්වා චන්ද්‍රයන්ගේ චන්ද්‍රය බ්‍රහස්පතිගේ චන්ද්‍රයන් 85ක් සහ 94 ගණනක් මේ වෙනකොට හොයාගෙන තියෙනවා. ඒ ඇත්තටම අපි ඒක චන්ද්‍රයේද මේ චන්ද්‍රයේද නැත්තම් අපි කියන ඇස්ටරොයිඩ් එකක්ද කියලා හොයාගන්නේ මේක කක්ෂගත වෙලා තියෙන කක්ෂයත් එක්ක තමයි. එතකොට යුරෝපා බ්‍රහස්පතිගේ අපි යුරෝපා කියන්නේ අපේ සෞරග්‍රහ මණ්ඩලයේ ඉන්න තමත් වැදගත් ග්‍රහ වස්තුවක්. මේක තමයි සෞරග්‍රහ මණ්ඩලයේ 6 වෙනියට විශාලතම චන්ද්‍රයා. අද දියත් කරන ජූස් ස්පේස් ක්‍රාෆ්ට් එක මේ යුරෝපා කියන බ්‍රහස්පතිගේ චන්ද්‍රයා වටේ වට දෙකක් ගමන් කරනවා. කිලෝමීටර් කියන්නේ ජුපිටර් යුරෝපාගේ ග්‍රහ මට්ටමේ ඉඳලා කිලෝමීටර් 400ක උසින් තමයි මේ වට දෙක ගමන් කරන්නේ ජුපිටර්. ඉතින් ජුපිටර් නෙමෙයි ජූස් මිෂන් එකේ ස්පේස් ක්‍රාෆ්ට් එක. මේ ජූස් ඒ ගමන් කරන වට දෙකේදී මේ යුරෝපාගේ පොඩ්ඩක් ඉන්න මේ යුරෝපා කියන චන්ද්‍රයාගේ මතු පිට තියෙන ජලය සහ භූවිද්‍යාව ගැන අධ්‍යයනය කරනවා ඒගාගේ තියෙන ඉන්ස්ට්‍රුමන්ට්ස් වලින් අර උපකරණ වලින්. හරි. යුරෝපා ගැන කතා කරා. ඊට පස්සේ අපි කතා කරනවා ගැනිමේඩ්. ගැනිමේඩ් කියන්නේත් බ්‍රහස්පතිගේ චන්ද්‍රයෙක්. ගැනිමේඩ් ගැනත් ජූස් ස්පේස් ක්‍රාෆ්ට් එකෙන් අධ්‍යයනය කරනවා. ඒ වගේම මේකේ ජූස් වල තියෙන ප්‍රධානම ටාගට් එක, ඒ කියන්නේ ප්‍රථම ටාගට් එක තමයි මේ යුරෝපා ගැන එහෙම අධ්‍යයනය කරන්න අපි කලින් බ්‍රහස්පතිතර ස්පේස් ක්‍රාෆ්ට්ස් ආවලා තියෙනවා. හැබැයි මේ ගැනිමේඩ් කියන එකට තමයි මේකේ ප්‍රයොරිටි එක දීලා තියෙන්නේ. ගැනිමේඩ් චන්ද්‍රයා වට 12ක් ගමන් කරනවා. ඒ වගේම ඒත් ගමන් කරන්නේ කිලෝමීටර් 400ක උඩින්. හැබැයි මේ ගමන් කරන වට 12 අතරතුර ජූස් ස්පේස් ක්‍රාෆ්ට් එක බලනවා කිලෝමීටර් 200ක් වගේ සර්ෆස් එකේ ඉඳලා කිලෝමීටර් 200ක් වගේ උඩින් වෙනකන් මෙහෙම පාත් වෙලා, ඒ කියන්නේ පල්ලෙහාට ඇවිල්ලා හොද්දට මේක ගැන චෙක් කරන්න. ඇත්තටම ජූස් මේ ග්‍රහය වටේ ගමන් කරන්න පළවෙනිම ප්‍රධානම හේතුව තමයි මේ ග්‍රහයාගේ තියෙන මැග්නටික් ෆීල්ඩ් එක. ඒ කියන්නේ චුම්බක ක්ෂේත්‍රය අධ්‍යයනය කිරීම. ගැනිමේඩ් කියන්නේ දැන් මුළු සෞරග්‍රහ මණ්ඩලයේම චන්ද්‍රයන් ඉන්නවා ගොඩාක්. හැබැයි මේ මුළු සෞරග්‍රහ මණ්ඩලයෙන් තමන්ටම කියලා චුම්බක ක්ෂේත්‍රයක් තියෙන එකම චන්ද්‍රයා තමයි ගැනිමේඩ් කියන්නේ. ඉතින් මේ ගැනිමේඩ් වල තියෙන සැඟවුණ සාගර සහ මේ ජලයේ තැම්පත් මේ උෂ්ණත්වය ගොඩක් අඩු මට්ටමක තියෙන හින්දා මේ ජලයේ තැම්පත් වෙලා තියෙන අයිස් විදිහට. ඉතින් මේ අයිස් ගැන චෙක් කරන්නත් සැඟවුණු සාගර ගැන චෙක් කරන්නත් මේ ජූස් වට 12ක් ගමන් කරනවා ගැනිමේඩ් චන්ද්‍රයා වටේ. ඒ වගේම කැලිස්ටෝ කියන්නේ ජුපිටර්ගේ දෙවනියට විශාලතම චන්ද්‍රයා. ඒ වගේම මුළු සෞරග්‍රහ මණ්ඩලෙෙම තුන්වෙනියට විශාලතම චන්ද්‍රයා. ඒ වගේම ජූස් ස්පේස් ක්‍රාෆ්ට් එක කැලිස්ටෝ කියන චන්ද්‍රයා වට 21ක් ගමන් කරන්න බලාපොරොත්තු වෙනවා. ක්ලෝසස්ට් අප්‍රෝච් එක කියන්නේ මං කිව්ව ගමන් කරන උස කිලෝමීටර් 200ක අගයක තමයි තියෙන්නේ. කිලෝමීටර් 200ක වගේ සර්ෆස් එකකින් ඉඳලා කිලෝමීටර් 200ක වගේ උසකින් තමයි මේ වට 21 ගමන් කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේ තියෙන්නේ ඒ චන්ද්‍රයා. මේකේ ඊට පස්සේ සයන්ස් ඉන්ස්ට්‍රුමන්ට්ස් මං කිව්වේ අර උපකරණ 10ක් තියෙනවා කියලා. ඒ උපකරණ ගැන කතා කළොත් එහෙම මේකේ තියෙනවා ඔප්ටිකල් කැමරා සිස්ටම් එකක්. ඒකට කියන්නේ ජානුස් කියලා.
ඒ වගේම ඒකෙන් සිද්ධ කරන්නේ මේ චන්ද්‍රයන්ගේ සහ බ්‍රහස්පතිගේ වලාකුළු සහ මේ චන්ද්‍රයන් අධ්‍යයනය කිරීම. ඒ වගේම visible and infrared imaging spectrometer එකක් තියෙනවා. ඒ වගේම UV imaging spectrograph එකක් තියෙනවා. sub-millimeter wave instrument එකක් තියෙනවා. ඒකෙන් තමයි මේකේ උෂ්ණත්වය සහ ගතික විද්‍යාව අධ්‍යයනය කරන්නේ. ඒ වගේම 3 geophysical instruments තියෙනවා. අපි කියනවා භෞතික භූ විද්‍යාත්මක උපකරණ, රේඩා සවුන්ඩ්, ඒ වගේම ලේසර් ඇල්ටිමීටර් එකක් තියෙනවා. රේඩියෝ සයන්ස් එක්ස්පෙරිමන්ට් ඉන්ස්ට්‍රුමන්ට් එකක් තියෙනවා. ඒ වගේම තව ඉන්ස්ට්‍රුමන්ට් තුනක් තියෙනවා. මැග්නොමීටර් එක. මේකෙන් තමයි තව විනාඩි 12ක් තියෙනවා. මේකෙන් තමයි මේ මං කිව්වා අර චන්ද්‍රයාගේ ගැනිමේ චන්ද්‍රයාගේ චුම්බක ශේෂ්ත්‍රය අධ්‍යයනය කරන්නේ මේ මැග්නොමීටර් එකෙන්. ඒ වගේම පාටිකල් එන්වයරන්මන්ට් පැකේජ් එකක් තියෙනවා. රේඩියෝ ඇන්ඩ් ප්ලාස්මා වේව් ඉන්ස්ට්‍රුමන්ට් එකක් තියෙනවා. මේ රේඩියෝ ඇන්ඩ් ප්ලාස්මා වේව් ඉන්ස්ට්‍රුමන්ට් එකෙන් තමයි බ්‍රහස්පතිගේ ප්ලාස්මා එන්වයරන්මන්ට් එක අධ්‍යයනය කරන්නේ. මේ තියෙන්නේ ජුපිටර්ගේ දැන් මේ ජූස් යවුවට පස්සේ මේ ජුපිටර් දැන් ඕගොල්ලෝ හිතනවා ඇති තව රීසෙට් ඩයිල් ඉන්නවා. සුබාලුත් අවුරුද්ද රබ්බෝ එසේම වේවා මචං. ජය වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම අපි කතා කළොත් එහෙම මේ ජර්නි එක ගැන දැන් ඕගොල්ලෝ හිතනවා ඇති මේ ස්පේස් ක්‍රාෆ්ට් එක දැන් අද යවනවා තව මාස 2-3කින් 4කින් 5කින්. හැබැයි මේ ස්පේස් ක්‍රාෆ්ට් එක බ්‍රහස්පතිට ළඟා වෙන්නේ 2031 වර්ෂයේ. 2031 තමයි මේක ජුපිටර් වෙතට යන්නේ. 2031 ජූලි මාසේ තමයි මේක එස්ටිමේට් කරලා තියෙන්නේ. ජුපිටර්ගේ කක්ෂවලට ඇතුල් වෙන්න මාස 6කට කලින් ජූස් කියන ස්පේස් ක්‍රාෆ්ට් එක එයාගේ වැඩ පටන් ගන්නවා. එයාගේ තියෙන උපකරණ ක්‍රියාත්මක කරලා ඒ රිසර්ච් එක සිද්ධ කරන්න වැඩ පටන් ගන්නවා. ඊට පස්සේ යාට පුළුවන් ජුපිටර් වටේ කක්ෂගත වෙලා අර යුරෝපා වටේ වට 3ක් ගිහිල්ලා ගැනිමෙඩ් වටේ වට 22ක් ගිහිල්ලා කැලිස්ටෝ කියන ග්‍රහයා වටේ චන්ද්‍රයා වටේ වට 21ක් ගිහිල්ලා එයාට පුළුවන් එයාගේ වැඩ ආරම්භ කරන්න. අපි Ariane 5 දැන් මේක ජෝස් රොකට් එක ජෝස් ස්පේස් ක්‍රාෆ්ට් එක ලොන්ච් කරන Ariane 5 ECA කියන රොකට් එක ගැන කතා කළොත් මේකේ තියෙනවා solid boosters දෙකක්. ඒ කියන්නේ ඝන ඉන්ධන බූස්ටර් දෙකක් තියෙනවා. ඔයගොල්ලෝ දන්නවා ඇති ගොඩක් වෙලාවට රොකට් එක සඳහා පාවිච්චි කරන්නේ රොකට් එක සඳහා පාවිච්චි කරන්නේ හයිඩ්‍රජන් එහෙම නැත්නම් ලික්විඩ් මීතේන් ඔක්සිඩයිසර් විදියට ඔක්සිජන්. හැබැයි ඕගොල්ලෝ දන්නවා ඇති ඝන ඉන්ධන කියලා වෙනම බූස්ටර් එකක් තියෙනවා. ඒකට පාවිච්චි කරන්නේ නිකන් අපි හිතනවා සිමෙන්ති වගේ ද්‍රව්‍ය තමයි පාවිච්චි කරන්නේ. සිමෙන්ති වගේ ද්‍රව්‍යයක් කිව්වට මේකේ තියෙන්නේ මේකට කියන්නේ P241 රොකට් බූස්ටර් එක කියලා. මේ අර මං කිව්වේ සිමෙන්ති වගේ මිශ්‍රණය තියෙන්නේ. සිමෙන්ති මිශ්‍රණයක් නෙමෙයි තියෙන්නේ. මං කියන්නේ අර අපි නිකන් අර පේන්න තියෙන්නේ සිමෙන්ති වගේ. ඒකේ තියෙන්නේ AP කියන මූලද්‍රව්‍යයෙන් 68%කුත් ඇලුමිනියම් ෆියුල් වලින් 18%කුත් හයිඩ්‍රොක්සිල් ටර්මිනේටඩ් පොලිබියුටිඩේන් 14%කුත් තමයි තියෙන්නේ. මේ වගේ බූස්ටර් දෙකක් තියෙනවා Ariane 5 රොකට් එකේ. මේ එක රොකට් එකකින් කිලෝ නිව්ටන් එක රොකට් එකකින් නෙමෙයි එක බූස්ටර් එකකින් කිලෝ නිව්ටන් 7080ක තෙරපුම් බලයන් නිපදනවා. තප්පර 130ක් පුරාවට. දැන් ඔයගොල්ලෝ දන්නවා ඇති සාමාන්‍ය රොකට් බූස්ටර් එකක අපි හිතනවා මීතේන් හරි කෙරෝසින් හරි ඔක්සිජන් ඔක්සිඩයිස් විදියට ලික්විඩ් ඔක්සිජන් ඔක්සිඩයිස් විදියට පාවිච්චි කරන රොකට් එකක අපිට ඕන වෙලාවක ඒ වැල් ඕන් ඕපන් කරලා අපිට ඕන වෙලාවට ස්ටාර්ට් කරන්නත් පුළුවන්. අපිට ඕන වෙලාවට ස්ටොප් කරන්නත් පුළුවන්. හැබැයි සොලිඩ් රොකට් බූස්ටර් එකක්
ක්‍රියාත්මක කළාට පස්සේ ආයක දැවිලා ඉවර වෙනකන් අපිට ඒක ඔෆ් කරන්න බෑ. ඒක අපිට බෝඩ් කරන්නත් බෑ. ඒ කියන්නේ බෝඩ් කියන්නේ අපිට ඒක දියත් කළාට පස්සේ අපිට ඒ සම්බන්ධව මුකුත් කරන්න බෑ. ඒක නිවිලා ඉවර වෙනකම් ඉන්න වෙනවා. පත් වෙලා ඉවර වෙනකම් තියෙන ෆියුල් ඔක්කොම ඉවර වෙනකම් අපිට ඉන්න වෙනවා. ඒකයි අපි කියන්නේ මෙතන මේක තප්පර 130ක් පුරාවට තප්පර 130ක් මේ තෙරපුම් බලය නිපදවනවා. අපිට මොන හරි කරන්න සිද්ධ වෙනවා නම් මේ තප්පර 130න් පස්සේ තමයි මේ රොකට් ලොන්ච් එක නවත්තන්න පුළුවන්. ඒ වගේ බූස්ටර්ස් දෙකක් තියෙනවා. හැබැයි ඒ වගේම මේකේ දැන් මේ රොකට් එකේ මේ දෙපැත්තේ බූස්ටර්ස් දෙක තියෙන්නේ. එතකොට මැද්දේ තව මේන් කෝර් එකක් තියෙනවා. මේ මේන් ස්ටේජ් එකේ පාවිච්චි කරන්නේ H173 කියන මේන් එන්ජින් එක. මේ සඳහා භාවිතා කරන ඉන්ධන තමයි ලික්විඩ් හයිඩ්‍රජන්. ඒ වගේම ඔක්සිඩයිස් එක විදිහට පාවිච්චි කරන්නේ ලික්විඩ් ඔක්සිජන්. මේ වැල්කේන් 2 එන්ජින් එකෙන් කිලෝ නිව්ටන් 1390ක බරක් නිකුත්වනවා වැකුම්. ඒ වගේම අපි සෙකන්ඩ් ස්ටේජ් එක ගැන කතා කළොත් මේකට මේ සෙකන්ඩ් ස්ටේජ් එක අපි නම් කරන්නේ අපයි ස්ටේජ් එක. ඒ වගේම සෙකන්ඩ් ස්ටේජ් එක අපි කියලා කියනවා මේකේ තියෙන්නේ ESCA කියලා තමයි මේක හඳුන්වන්නේ. මේ සඳහා භාවිතා කරන්නේ HM7B එන්ජින් එකක්. මේකෙත් භාවිතා කරන්නේ ඉන්ධන විදියට ලික්විඩ් හයිඩ්‍රජන් සහ ඔක්සිඩයිස් විදියට ලික්විඩ් ඔක්සිජන්. මේ වැකුම් එන්ජින් එකෙන් අපි කිලෝ නිව්ටන් 67ක බලයක් නිපදවනවා. ඒ වගේම ඉම්පල්ස් රේට් එක තප්පර 146ක් සහ තප්පර 945ක් පුරාවට ක්‍රියාත්මක වෙනවා මේ වැකුම් එන්ජින් එක. ඔක්කොම ගෝ කියලා දැන් NASA ස්පේස් ෆ්ලයිට් එකනුත් මෙසේජ් එක ආවා. දැනට ඔක්කොම කන්ඩිෂන්ස් ගෝ කියලා තමයි into කියන්නේ. space and towards Jupiter. As Raphael was saying, Ariane, we were talking about this earlier. Ariane normally launches 2 passengers, but this time it's a single passenger. So can you just go quickly into what difference that makes for the launcher? For the launcher, this is a very precious passenger, but for the launcher, it remains exactly මේක the same. 2031 අවුරුද්දේ තමයි ජුපිටර්ට ළඟා On වෙන්නේ. the main stage, එයාගේ වැඩ ආරම්භ කරන්නේ 2031 වර්ෂයේදී. ජුපිටර්ගේ කක්ෂයකට ඇතුල් වෙන්න මාස 6කට කලින් තමයි එයාගේ ඉන්ස්ට්‍රුමන්ට්ස් ඔන් කරලා එයාගේ රිසර්ච් එකේ වැඩ කරන්න පටන් ගන්න. 2031 වර්ෂයේ තමයි එස්ටිමේට් කරලා තියෙන්නේ. 2031 ජූලි මාසේ. Last time that we performed such a single configuration, one of the last time was for launching the Space Telescope James Webb. Let's hope today is going to be as ඉතින් මේ Ariane 5 රොකට් එකෙන් තමයි ජේම්ස් වෙබ් ටෙලස්කෝප් එකක් ලොන්ච් කරේ. ඔයගොල්ලොන්ට මතක ඇති ජේම්ස් වෙබ් ටෙලස්කෝප් එක ලොන්ච් කරන දවසෙත් අපිට ඒකේ මේ සෙන්ටර් කෝ එක ලංකාවට බලා ගන්න පුළුවන් වුණා ලංකාවේ ඉන්න කට්ටියට. by boat on the coast of Kourou. They were carefully transferred to Europe's Spaceport in large containers. These elements were then assembled in a dedicated building. Here we see the main core being placed into a vertical position, standing 31 meters high. මේ තියෙන සෙන්ටර් කෝ එකේ ඒගොල්ලෝ අර vertical කරන විදිය. The 2 solid boosters were attached to either side of the main stage. This was solid followed boosters දෙක ගෙනල්ලා ඔය දෙපැත්තෙන් හයි කරන විදිය තමයි පෙන්වන්නේ. hoisted into සෙකන්ඩ් ස්ටේජ් එක. and lowered onto the main stage. ඔයාලට පේන ඇති මේ කොච්චර ලොකු ක්‍රියාවලියක්ද කියලා. Juice arrived last February by plane in Cayenne, the main city of French Guiana. It then traveled an additional 50 kilometers to the spaceport for preparation. There, the spacecraft was removed from its container and carefully inspected in clean room facilities. Juice was then integrated onto the launch adapter.
Before it was fueled, bringing its weight to just over 6 tons. අද ලංකාවේ ගොඩක් වෙලාවට මේ රොකට් එක බලන්න බැරි වෙයි. රොකට් එක අද ලංකාවේ කාලගුණය එච්චර හොඳ නැති හින්දා මම හිතන්නේ මේ රොකට් එක අපිට මේ රොකට් එක කිව්වට රොකට් එක මේ එහෙම පේන්නේ නැහැ. කිලෝමීටර් දහස් ගාණක් උඩට ගියාට පස්සේ පේන රොකට් එකක් පොඩි ඉදිකට්ටක් වගේ නෙවෙන්නේ. ඉතින් ඒක ගොඩක් වෙලාවට මේ කාලගුණය අවුල් නම් බලා ගන්න බැරි වෙයි අද ලංකාවේ ඉන්න කට්ටිය. Was rolled out අනික to the දැන් launch හවසුත් එක්ක where today it waits, poised in anticipation for its ascent into the sky. So, our passenger is sitting safe and sound tucked under the fairing, as you can see, waiting for liftoff in just over 2 minutes. Raphael have moved to the skybox overlooking the Jupiter control room, where, as you can imagine, everyone is intensely focused on the last couple of minutes to lift off. And we can see here, as I was telling you, the crowds that were sitting in Jupiter control have now been asked to go out to the terraces on either side of the control room. They are among the lucky. Oh, hello, I අද didn't realise කට්ටිය you කොහොමද guys used to සෙට් see us. වෙලා ඉන්න We're හැටි බලන්න saying, yeah, රොකට් Scotland. ලොන්ච් එක. So they're out on the terraces, and they will be the lucky ones who'll be able to see and also ආ feel 2031 that වෙනකන් යන්නේ ඇයි කියලා අහනවා. physically you 2031 feel it. වෙනකන් යන්නේ What are we going to see in the last few bro, seconds before liftoff, Raphael? මේක මේක යවන්නේ බ්‍රහස්පතිට. ඒ කියන්නේ චන්ද්‍රයාටවත් පෘථිවියේ තියෙන කක්ෂයකටවත් නෙමෙයි. ඔයා දන්නවා ඇති බ්‍රහස්පතිට පෘථිවිය දැන් තියෙන දුර කිලෝමීටර් මිලියන 894ක්ද කොහෙද? ඔව් කිලෝමීටර් මිලියන 894ක් මට මතකයි දෙන. Because believe me, you will see and you will hear the launch. ඔව් කිලෝමීටර් මිලියන 890ක් තියෙනවා දුර. පෘථිවිය දැන් බ්‍රහස්පතිට දුර. ඒතකොට හිතා ගන්න පුළුවන් මේක කොහොම ප්‍රවේගයකින් යන්න ඕනේද සහ Attention pour moins 1 minute. Top H0 moins 1 minute. මොකද්ද කියන්නේ මේ? Right. So from here on, no more commentary from us. Don't be surprised if it doesn't take off immediately, because of course there are those 7 seconds, Raphael. Exactly. So just enjoy the launch. During which the Vulcan engines are Enjoy the launch set කියලා on, කිව්වා. and then the launcher takes off. Of course we are going to enjoy the Ariane launch. 5. Enjoy. තප්පර 28යි යාළුවනේ. Attention pour le décompte final. 10, 9, 8, 7, 6, 5, 4, 3, 2, 1, top. Allumage Vulcain. Solid boosters on. Allumage EAP, décollage. අපේ විද්‍යාගාර පොත්වලට ඇස්ට්‍රෝ ෆිසික්ස් එහෙම කරන අයගේ පොත් අප්ඩේට් වෙන්න යන්නේ. බ්‍රහස්පතිගේ අලුත් චන්ද්‍රයන්ගේ අලුත් දත් එක්ක. La propulsion est nominale. යාළුවනේ එළියට ගිහිල්ලා බලන්න පේනවද කියලා. La propulsion est nominale. මට නම් එළියට ගිහිල්ලා බලනවා නම් ටිකක් ලොකුවට පේන්න ඕනේ ඉතින්. පොඩ්ඩක් බලන්න වැඩක් නැහැ. And there we go. We've seen the Ariane 5 lift off, roaring through the tropical sky, carrying juice on the first leg of her journey into space. And now she has disappeared under the crowd. And see there
In Kourou, there are many places from which to watch these launches. As you අන්න can යනවා see the කොට් එක beach, අරු අල්ලන් ඉඳලා තියෙන any වෙන place. තැනකට කැමරාව. We have a glimpse again ඔය හොය ඉඳලා තියෙන රොකට් එක කොහෙද කියලා. of the rocket. Raphael, it's an amazing sensation for you as well. රොකට් එක I'm sure. ඩිස්ප්ලේ Yeah, පියරේ. even with the clouds, it's just La trajectoire est nominale, tous les paramètres bord sont nominaux. it's really, really always impressive, and it's an emotion to see it. So the DDO said that the trajectory is nominal, which means that it's working perfectly. It's going as planned. La And propulsion est nominale, le pilotage est calme. And in fact, just to sum up what the පැයට DDO does කිලෝමීටර in 3 words, his responsibility as far he's the පැයට person who කිලෝමීටර නෙමෙයි pulls up තප්පරයට every කිලෝමීටර milestone along the way, and 198ක වේගෙන් he's in යනවා charge 200ක of වේගෙන්. providing information අනේ on propulsion guidance. මාත් බැලුවා මොකද Exactly, තප්පරයට he's කිලෝමීටර like 2ක වේගෙන් යනවා. orchestra conductor, තප්පරයට කිලෝමීටර 2ක් සිං. gathering all the information, තප්පරයක් යද්දි කිලෝමීටර 2ක් summarizing it ගිහලා in ඉවරයි. real time, and soon we'll have booster separation. බූස්ටර් සෙපරේෂන් We're සොලිස් waiting for බූස්ටර්ස් දෙක confirmation ගැලවුණා. from the DDO. Séparation des OP. So the boosters have been safely separated. This is සොලිඩ් බූස්ටර්ස් great. දෙක ගැලවුණා. Since they have provided 90% මේනකොට මුහුදු මට්ටමේ of ඉඳලා the overall කිලෝමීටර thrust 85ක උසකින් of the තමයි flight. යන්නේ. So they're doing the main job. And then soon we'll have the separation of the fairing. And by the way, you see a special drawing on the fairing right here. Children around the world were asked to submit artwork La trajectoire est nominale. inspired by Juice's epic journey. And on this fairing, අද මේ we see one ගොල්ලොන්ගේ child's ලයිව් interpretation of ස්ට්‍රීම් එක මේ Jupiter දැන් embracing මේකේ our spacecraft. පේලෝඩ් එක Everything is nominal. ඉහළට based අරන් ගියාට පස්සේ රොකට් එකේ කාර්යභාරය ඉවර all වෙනවනේ. parameters ඊට are පස්සේ අන්න going smoothly. ෆෙයාරින්ග්ස් ඕෆ් වුණා. And there we have it. We've seen it in our 3D Séparation animation. preuve confirmée. And we've just heard අර from the තියෙන්නේ DDO. යාළුවනේ So the fairing was ජූසි used to ස්පේස් protect ක්‍රාෆ්ට් the එක. satellites from the friction මං of the air කියේ මේ ලයිව් ස්ට්‍රීම් but එකේ also from the noise මේගොල්ලොන්ගේ මේ generated සැටලයිට් එකේ during the ascent phase. සෝලාර් රේස් We obviously ඩිප්ලොයි need to වෙනකන් safely තියනවා කියලා කියනවා. separate the fairing. Otherwise we Solar won't rays be කියන්නේ able අර to release juice මේ into සූර්ය space. පැනල වගේ අර It also සැටලයිට් එක means මෙහෙම අර short දෙපැත්තට දික් වෙන්නේ. It also means that we have crossed the limit of the atmosphere. So juice is on its way to be separated in about 24 minutes from now. So by the way, Yep, go ahead. we will have so the separation of the cryogenic stage when it has placed the launcher on an intermediate orbit. After this, I can mention that යාළුවනේ during ලංකාව we can පැත්තෙන් actually යනවා see පේන්නේ it නේද? on the motion design මේ මැප් එකේ තියෙන because this is 3D animations මෙන්න here. මෙතන තමයි ලංකාව තියෙන. That during the ascent phase, මෙතන the තියෙන. launcher is set in what we මේ call මේ a හරින් barbecue යද්දි තමයි mode. ඔය So පේනවා it's කියන්නේ. slightly rotating on itself at a speed of 0.7 degrees per Le second. pilotage est calme, la propulsion est nominale. So we do this so that every face of the satellite is equally exposed to the sunlight. We just want to avoid overheating in one 35 particular බලන් side of the spacecraft, which could damage the instruments. And as a matter of fact, when the upper stage is going to be injected on the targeted orbit, it will also rotate at a speed of 0.5 degrees in one direction, and then at the same speed in the other direction. Again, to avoid overheating on one part of the spacecraft, exactly like, a barbecue. Exactly. And of course, there are the onboard computers. What are they measuring right now, Raphael? Well, they optimize the La trajectory in propulsion est nominale, le pilotage est calme. everything's nominal, so they optimize the trajectory in real time. They minimize the propellant consumptions to bring the launcher to the intermediate orbit targeted at the end of the main stage propulsion phase. And as a matter of fact, we are accelerating a lot right now. So within the next 3 to 4 minutes, we go from, 3.5 kilometers per second to more than 7 kilometers per second. So how much is that per hour? Because you're the That's engineer. 25,000 kilometers per hour. And ultimately, juice will be separated at a La speed of trajectoire est almost, nominale, 2500 කියලා කිව්වේ පැයට කිලෝමීටර් 250ක almost කියන්නේ. 10 kilometers per second. And it will be separated at an altitude පැයට of කිලෝමීටර් 2500 එකකින් මම හිතා. 1,533 kilometers. Very precise. Okay. So the next milestone we are now waiting for, and we'll be hearing this
again from the DDO, is the acquisition by our downrange station of Natal. That is located in the on an island in the middle of the Atlantic. I'll just wait and hear that from the DDO. He may not have confirmed it orally, but by now it is. Just to explain, all along the route eastwards, Ariane is tracked from the ground. So the launcher's functions and vital signs are recorded and sent back to a network of stations that keeps constant watch on the health of the launcher systems. Pour la station télémesure de Natal. And we have it. The confirmation that the first... Apologies, of course, I did not mean Ascension. I meant Natal, over the border in Brazil, of course. That's the second downwind station. And just so you know, in all, that's about 1,500 parameters that is collected. Collected, my goodness. So that there's no way these 1,500 parameters can be analyzed in real time, Raphael. What happens to them? Well, the complete analysis is carried out in the weeks following the launch by a dedicated team. They provide a wealth of information about how the vehicle performed during its mission. And so this is why we constantly, improve our knowledge of a launcher, launch after launch. And then that's why Ariane 5 is such a reliable launcher. And so you were talking about the stations, and it's a little bit, you were saying to me earlier when we were chatting, it's like a relay race, these stations, isn't it? Yeah. You were listening to the DDO, what did he say? I didn't hear. He said that all the parameters are working perfectly. Nominal, that's what we like to hear. The flight is perfectly smooth. So yeah, this is like a relay race with one telemetry ඔකට station තියෙන passing ඔක්කොම the baton sections to the වලින් next වැඩ one. කරනවලු. Because we want to keep full visibility of the launcher in all dynamic phases of the flight. So the first stations to pick up the data was Galileo, right here in Kourou, followed by Natal in Brazil, then the island of Ascension in the middle of the Atlantic, and followed by Libreville in Gabon, and finally Malindi in Kenya. As the launcher crosses Trajectoire Africa. nominale, tout paramètres nominaux. So we have 3 different, very short sequences right now. Coming up. The cutoff of the main stage. You should hear then that. The jettison of the main stage, and then the ignition of the upper stage. So it should be confirmed. Extinction Vulcain. Séparation EPC. And the ignition coming up. Yep. Waiting for Allumage ESC confirmé. That's a very good news. That's a very You should important see the step smile on towards the Raphael's start. face. You can't because we're in our little booth. Because we've got to ඔකට්ටගේ mention that we are now ෆස්ට් ස්ටේජ් in එකත් the ගලවෙලා booth, දැන් සෙකන්ඩ් ස්ටේජ් where එක we have තියෙන්නේ. a fantastic view over Jupiter, where we can see the crowds gathered. And yes, and so you cannot see the smile on Raphael's face, but he is delighted that this stage has gone perfectly. Yeah, the ignition of upper stage is absolutely key because it's always quite a little bit tricky to ignite a liquid stage in the emptiness of space. Sorry, I told you that on the ground we wait for a few seconds to check that the Vulcan engine is correctly ignited Fin de visibilité par la station de Galileo. before liftoff. But in space, it's just not possible to do that. අපි යාළුවනේ You සෙකන්ඩ් cannot ස්ටේජ් send එක somebody to repair the මේ engine. ස්පේස් ක්‍රාෆ්ට් Also, එකකින් the gravity, the ඩිප්ලොයි වුණා propellants floating ගැලවුණාට in පස්සේ orbit. ලයිව් ස්ට්‍රීම් මේ The නවත්තමු thermal මේ නවත්තමු කියන්නේ environment is මේක also ගැන not කතා the කරලා same ඉවර as කරමු. it is on the ground. So, there are many factors that make it quite Trajectoire challenging nominale, tout paramètres bord nominaux. and complex to ignite the engine in space. So we were mentioning earlier, this is the penultimate Ariane 5 launch, which for more than a quarter of a century has provided Europe with reliable and independent access to space, which Josef Aschbacher was talking about earlier. Ariane 6 will be taking over. Europe's best engineers are building on the success of Ariane 5, and there's already a fully integrated Ariane 6 on the launch pad right here in Kourou. You're going to tell us about that, Raphael. So can you take us through the latest developments with Ariane 6? So last year was quite exciting for Ariane 6 with the start of what we call the combined test corresponding to the meeting between the launcher and the launch pad here in Europe's Spaceport. Here we see a fully representative version of Ariane 6 which has been assembled with the main core raised vertically, directed on the launch pad.
the upper composite was then hoisted and mated on top of the launcher. This operational scheme is actually a big difference with respect to what is done with Ariane 5. It is made possible thanks to this mobile gantry, which will obviously be removed during launch. And also, 2023 is going to be also a busy year for Ariane 6, obviously. In January, the launcher was connected to the control bench, and the first power මේ test පෙන්වන්නේ මේ was Ariane performed. 6 rocket එකේ The solid dry boosters run will හතරක් be තියෙනවා performed, වටේ. followed by the actual fueling operations of the central La core. trajectoire est nominale, tous les paramètres bord sont nominaux. Teams will also perform hot firing tests of the lower stage engine, Vulcan 2.1, including a long firing test, and hot firing tests of the upper stage were successfully performed in 2022 and beginning of 2023 in Lampershausen at the German Aerospace Center. Next ones Impulsion are nominale, under pilotage preparation. calme. So launcher elements that will be used for the Ariane 6 first flight will arrive in French Guiana using the new generation canopy vessel, which will be equipped with sails and hybrid La propulsion, trajectoire est nominale, tous les paramètres à bord sont nominaux. so that we can start the first real launch campaign of Ariane 6. And so today, the prototype of Ariane 6, stands on the launch pad, ready to continue the combined test. So good luck for this very ambitious and incredible program. And Raphael, we heard while you were explaining all of this, we heard that the DDO Perte called up lots provisoire of de la signal with the Natal télémesure tracking station. suite à Now, la fin d'acquisition par la station de Natal. there we go. And we didn't hear that it hadn't been picked up by the next station. Is that normal? It is perfectly normal to have short visibility holes during non-dynamic phases of the launch. In this case, we have no visibility for just 63 seconds before the Ascension ground station picks the signal back. So this should come in any seconds. Acquisition de la අපි මේකේ télémesure par la station de වැඩ නවත්තමු. අපි දැන් පොඩ්ඩක් කතා කරමු අපේ ජාත්‍යන්තර රොකට් එක ස්ටාර්ෂිප් එක ගැන. ඉතින් ඔයගොල්ලෝ දන්නවා ඇති දැන් ස්ටාර්ෂිප් එක ෂිප් බූස්ටර් 7 එකයි ෂිප් 24 එකයි ස්ටැක් කළා. හැබැයි පෙරේදර ආයි ඩී ස්ටැක් කළා මේ මොකද ඒගොල්ලෝ හැබැයි ඒක නරක ඩී ස්ටැක් කියන්නේ මේ සාමාන්‍ය අපි ඩී ස්ටැක් කරනවා කිව්ව ගමන් බය වෙනවනේ මේ ආයෙත් අම්මට සි රොකට් ලොන්ච් එක කල් යන්න තමයි යන්නේ. රොකට් එකේ මොකක් කරේ අවුලක් එහෙම කියලා. හැබැයි මේක එහෙම එකට නෙමේ ඩී ස්ටැක් කළේ මේක ඇත්තටම ගුඩ් ඩී ස්ටැක් එකක් කියලා තමයි අපි කියන්නේ. මේ ගුඩ් ඩී ස්ටැක් එකක් කියලා කියන්නේ හොඳ ඩී ස්ටැක් එක. මොකද මේක ඩී ස්ටැක් කළේ මේකේ රොකට් එකට ෆ්ලයිට් ටර්මිනේෂන් සිස්ටම් එක අප්ලෝඩ් කරන්න. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති ලයිව් අප්ඩේට්ස් ගත්තොත් මෙති ෂිප් 20 අපි පොඩ්ඩක් කතා කරොත් 2023 අප්‍රේල් 5 ෂිප් 24 එක ආවා. 24 එක ස්ටැක් කළා. ඊට පස්සේ පස්වෙනිදා April 12 වෙනිදා ship 24 was de-stacked overnight in order to arm the flight termination system. Flight termination system එක upload කරන්න තමයි de-stack කළේ. ඉතින් දැන් ඔක්කොම දේවල් හරියට සිද්ධ වෙනවා මේ ඇමරිකාවේ FFA launch license එක තමයි තාම එන්නේ නැත්තේ. ඉතින් හැමදාම උදේට ප්‍රාර්ථනා කළා තමයි නැගිටින්න ඕනේ. අද දවස සුබ වෙන්න කියලා නෙමෙයි. ඇත්තටම කිව්වොත් දැන් ප්‍රාර්ථනා කරන්න උදේ නැගිටිද්දී ස්ටාර්ෂිප් රොකට් එකට FA ලයිසන් එක හම්බෙන්න කියලා. දැන් ඔක්කොම දේවල් හොඳට සිද්ධ වෙනවා. FA ලයිසන් එක හම්බෙන්න විතරයි තියෙන්නේ. දැන් ඉලොන් මස්ක් කියලා තිබ්බා මේ ඉලොන් මස්ක් කිව්වා කියලා මං කලින් එක දවසක් කිව්වා. එදා මට කියන්න අමතක වුණා ඒක විහිළුවට කිව්වේ කියලා. මේ ඇත්තටම කිව්වොත් ඒක විහිළුවට කිව්වේ මේ ඉලොන් මස්ක් සාමාන්‍යයෙන් දෙයක් කිව්වොත් කරනවා. හැබැයි කියන වෙලාවේ තමයි පොඩි අවුලක් තියෙන්නේ. එයා කිව්වා එයා සාමාන්‍යයෙන් කියනවා ලබන සතිය අනිවාර්යයෙන්ම ලොන්ච් කරනවා කියලා. හැබැයි ආයෙත් ලොන්ච් කරන්න බැරි වුණා. FA ලයිසන් එක ඒගොල්ලෝ දන්නවනේ FA ලයිසන් එක හම්බෙනවද නැද්ද කියලා. ලැබෙන්නේ කවද්ද එහෙම කියලා ඒගොල්ලන්ට දන්නව ඇතිනේ. හැබැයි ආයෙත් කියලා තිබ්බා
දැන් දවස් 4කට විතර කලින් ආයි ඉලෝන් මස්ක් කියලා තිබ්බා අපි දැන් හිතාගෙන හිටියේ අප්‍රේල් අපි කවද්ද අපි අර ප්‍රයිමරි ඩේට් එකක් ගැන කිව්වේ අප්‍රේල් 10 හරි 11 හරිනේ. හැබැයි දැන් ආයෙත් ඉලෝන් මස්ක් කියලා තිබ්බා අප්‍රේල් 17ට වගේ කල්යයි කියලා. ඉතින් අප්‍රේල් 17 කියන්නේ දවස් 3යි නේද? දැන් මෙච්චර අවුරුදු ගාණක් බලන් හිටපු එකේ මේ ඔය දවස් 3 ඉවසන්න බැරි නෑනේ. ඒ හින්දා අපි ඒකත් ඉවසගෙන ඉමු. ඉලෝන් මස්ක් කියලා තිබ්බා ලබන සතියේ දෙවනි සතියේ වගේ ලබන සතියේ දෙවනි සතියේ මේ අප්‍රේල් මාසේ 3 වෙනි සතියේ මුල වගේ රොකට් එක ලොන්ච් කරනවා කියලා බොහෝ දුරට. ඉතින් මගේ ස්ටාර්ෂිප් රොකට් එකේ දෙවනි පාර්ට් එක එඩිට් කරන ගමන් ඉන්නේ. ඒක අද එඩිට් කරලා ඉවර කරනවා. හෙට මම ඒක අප්ලෝඩ් කරනවා. ඉතින් අපි ජූස් රොකට් එකත් බැලුවා. Is to come and help unlock some of the greatest mysteries of the universe. හරි. අපි ජූස් ගැන කතා කළා. මම මේ රොකට් ලොන්ච් එකෙත් රෙකෝඩඩ් වීඩියෝ එකක් දානවා. මේ ඔක්කොම දේවල් දැන් අපි මේ කතා කරන්නේ ෆ්‍රීනේ. ලස්සනට වෙලා අපේ මගේ කලින් වීඩියෝස් වල වගේ මම හොඳ වීඩියෝ එක රෙකෝඩඩ් වීඩියෝ එකක් දානවා මේ රොකට් ලොන්ච් එක සියලු තොරතුරු සහිත. රොකට් ලොන්ච් එක සිද්ධ වුණේ කොහොමද ඔයගොල්ලෝ දන්නවනේ. මම කලින් වීඩියෝස් බලලා තිනවනේ ඒ ස්ට්‍රච් එකට ඒ විදිහට රෙකෝඩඩ් වීඩියෝ එකකුත් දානවා. මේකේ වැඩ කටයුතු දැන් අද ඉවර වුණාට පස්සේ ඒකෙන් ඩේටා අරගන්නවා. ඉතින් ඔයගොල්ලොන්ට පේනවා ඇති FA launch license එක ඉස්සරහින් තියෙන hopefully today කියලා. ඉතින් හැමදාම බැලුවාම hopefully today. ඔයා හෙට ඇවිල්ලා මේ වෙබ්සයිට් එකට බැලුවොත් ඒත් තියෙන hopefully today කියලා. ඉතින් hopefully බලාපොරොත්තුෙන් ඉන්න අද හම්බෙයි කියලා හැමදාම. ඒ වගේම first orbital test flight එක net අප්‍රේල් 17 අපි බලාගෙනමු. අප්‍රේල් 17 මේක අනිවාර්යෙන් සිද්ධ වෙන්න කියලා. දැන් මම කොහොමත් continuously content දානවා YouTube එකට. සහ අප්ඩේට් එකකින් අපේ Facebook group එකටත් set වෙලා. ඉතින් ඕක තමයි අද අපි ජූස් මිෂන් එක බලන්න තමයි මෙතනට ආවේ. ජූස් මිෂන් එක බැලුවා. ස්ටාර්ෂිප් එක ගැන තමයි පොඩ්ඩක් කතා කරලා. අපේ වීක්ලි පොඩ්කාස්ට් එපිසෝඩ් එකක් එනවා ඉරිදට කලින් මම ඕනනම් ආයේ ලයිව් එකක් හරි රෙකෝඩඩ් වීඩියෝස් ටිකක් හරි දාන්නම්. ඉතින් ඔය ටික තමයි කතා කරන්න ඕනේ උනේ. එහෙනම් ඉතින් ගිහිල්ලා එන්න. ගෞරවයේ බුදු සරණයි.